බං. බය වෙන්න බං මැණික. මං ඉන්නකම්. ඔයා මට කන්න දෙන්නෙත් නෑ, ඔයා මට අඳින්න දෙන්නෙත් නෑ. මං වෙන කෙනෙක් එක්ක යනවා. අඩේ මං ඔයාට කන්න දෙන්නම් දෙන්නම්. ඔයාගේ අම්මට කියන කට පියාගෙන ඉන්න කියලා ඈ. අම්මෝ ඔයා කට පියාගෙන ඉන්න. මේක අපේ ප්‍රශ්නයක් කියන්න. මේක අපේ ප්‍රශ්නයක්. ඔයා කට පියාගෙන ඉන්න කියන්නේ. ඔයා මට පේන්න ඉන්න. ඔයා මට පේන්න ඉන්න. එහෙනම් මං යනවා යන්න මං දැන් මේ ගෙදරින්ම. පේන්න ඉන්න එපා. මෙතන හැංගෙන්න. දැන් දනු වෙනවා මයි ගාව ඉඳි ඔතන හැංගෙනවා. කවුද එන්නේ? දනු වෙනවනේ. කවුද? ගිමු ඈ. කවුද එන්නේ? දනු වෙනවා. දනු වෙනවා. ඔව්. දනු එන්නේ මාව එක්කන් යන්න දැන්. උඹ මං උඹට කන්න දෙන්නම්. නෑ මම යනවා දැන්. වර මෙට. වරේ. වරේ. මගේ දනුව දැන් එනවා මාව එක්කන් යන්න. බෑ බෑ උඹත් එක්ක ජීවත් වෙන්න බෑ මං. මං උඹට කන්න දෙන්නම්. බෑ උඹත් එක්ක ජීවත් වෙන්න මං දනුත් එක්ක යනවා. දනු මට හැමදේම දෙනවා. මම දෙන්නම් කන්න. උඹ හැමදාම කරන්නේ මට ගහන එකනේ. නෑ මං ගහන්නේ නෑ. බෑ උඹත් එක්ක ජීවත් වෙන්න බෑ මං දනුත් එක්ක යනවා. මං යනවා. නැන්ද අම්මේ මම දනුත් එක්ක යනවා. මේ මිනිහත් එක්ක මට ජීවත් වෙන්න බෑ. අනේ එපා කරන්න මට බෑ. මං යනවා. දන ගහගෙන දන ගහගෙන අඬනවා. දනුත් එක්ක යනවා කියලා. නෑ යන්නේ නෑ නේද? ඈ? යන්නේ නෑ නේ. මේ මිනිහා මට ගහනවනේ. ආ, මිනිහා සාධාරණ අපිට කතා වැඩක් කරා. නෑ අපි යන්. දැන් මාවත් එක්ක යන්න. නෑ උඹ එක්ක යන්නේ නෑ. වරෙන් මෙට. ඒ ඇතුළ වරෙන්. මං එන්නේ නෑ. කොල්ල වැටේ මොකක්ද? ඔකි ජනම් බලයන් මොකක්ද?